හැමෝම ආදරෙන් පිළිගන්නවා බයිනරි මාස්ටර් ක්ලබ් එකට. මම අද හිතුවා ඔයගොල්ලන්ට ෆ්‍රී ස්ට්‍රැටජි එකක් දෙන්න ඕනේ කියලා. මේක ගොඩක් පවර්ෆුල් ස්ට්‍රැටජි එකක්. ඕන කෙනෙක්ට යූස් කරන්න පුළුවන්. ඊට කලින් අපි පොඩ්ඩක් කතා කරමු මගේ ටෙලිග්‍රෑම් එකට දාලා අහන පොදු ප්‍රශ්න කීපයක් සම්බන්ධව. සමහර කට්ටිය අහනවා ට්‍රේඩ් කරන්න කීයක් ඕනේද කියලා. පටන් ගන්න. ඒගොල්ලන් අහනවා ඩොලර් 10න් පුළුවන්ද? 5න් පුළුවන්ද? මම රෙකමන්ඩ් කරන්නේ අඩුම ඩොලර් 100ක්වත් account එකේ තියෙන්න ඕනේ රියල් මනි ට්‍රේඩ් කරන්න පටන් ගන්න. ප්‍රැක්ටිස් වුණාට පස්සේ. මොකද හේතුව ඔයා ඩොලර් 5ක් account එකේ තියාගෙන ඔයාට බෑ ලොකු profits වලට යන්න. එතකොට ඔයාට සමහර වෙලාවට ගොඩක් අයට වෙන්නේ ඩොලර් 10ක් දාලා එයාට ඩොලර් 1ක් විතර හෙව්වහම එයාට මදි. එයාට තව හොයන්න ඕනේ. එයා තව ට්‍රේඩ් දානවා. පරදිනවා. ආයි දානවා ට්‍රේඩ්. එහෙම දාලා සමහර වෙලාවට account එක වොෂ් වෙලා තමයි නවතින්නේ. ඒ කියන්නේ බිඳුව වෙලා. එතකොට නමුත් ඩොලර් 100ක් වගේ මුදලක් account එකේ තියෙනකොට ප්‍රශ්නයක් නැහැ. අපිට සෑහීමකටපත් වෙන්න පුළුවන් ඩොලර් 10ක් වගේ හොයාගත්තාම. ඒ කියන්නේ account balance එක 110ක්. එතකොට මතක තියාගන්න හැම වෙලෙම රියල් කරනවා නම් හොඳට ප්‍රැක්ටිස් කරලා ඩොලර් 100ක් වගේ මුදලක් දාලා පටන් ගන්න. එතකොට අපිට ලොස් නොවි ට්‍රේඩ් කරන්න පුළුවන්. එහෙම නැතුව අපි අර නිකන් කියන්නේ සූදුවක් කරනවා වගේ ඩොලර් 10ක් දානවා පරදිනවා. ආයෙ ඩොලර් 20ක් විතර දානවා පරදිනවා. එහෙම කරන්නේ නැතුව අපිට හරියට හරි විදිහට ට්‍රේඩ් කරොත් අපිට මේ ඩොලර් 100 ඩොලර් 10000ක් කරන්න පුළුවන්. ඒක මම අත්දැකීමෙන් දන්නවා. එතකොට සමහර කට්ටිය අහනවා මම ඩොලර් 100ක් දාලා ට්‍රේඩ් එක කීයද දාන්න ඕනේ කියලා. මම රෙකමන්ඩ් කරන්නේ ඔයා ඩොලර් 100ක් දානවා නම් ඔයා ට්‍රේඩ් එක දාන්න ඕනේ ඩොලර් 1කින්. එහෙම නැත්නම් ඩොලර් 7.35. ඒක තමයි දාන්න පුළුවන් අඩුම ගාන. මොකද හේතුව ඔයා ලොකු ස්ටේක් එකකට ගියොත් එහෙම සමහර වෙලාවට සමහර කට්ටිය ඉන්නවා ඩොලර් 100ක් දාලා ට්‍රේඩ් එක දාන්නේ ඩොලර් 10යි. ඒ වගේ සිටුේෂන් එකක ට්‍රේඩ් දෙකක් තුනක් විතර ලොස් වෙනකොට account එක දන්නේම නැතුව භාගයකටත් වඩා අඩු වෙලා. එතකොට ඕනම සාමාන්‍ය පුද්ගලයෙකුගේ ස්වභාවය අනුව මොකද වෙන්නේ? කලබල වෙනවා. කලබල වුණාම ඊටත් වඩා වැඩි ගාණක් දානවා. 50කට අඩු වෙනවා. ඔන්න දානවා 30ක්. ඒකත් ලොස් වෙනවා. 20ක් වෙනවා. දැන් තමන්ගේ ඔළුවේ දුවන්නේම 100ක් තිබ්බා. දැන් 20ට අඩු වුණා කියලා. එතකොට මොකද වෙන්නේ? දානවා 20. එතකොට බිඳුව වෙනවා. ඒක මටත් වෙලා තියෙනවා. අනිත් හැමෝටමත් වෙලා තියෙනවා. මමත් පටන් ගත්ත මුල් කාලේ කොහොම තමයි. මමත් අවුරුදු 8ක් තිස්සේ ට්‍රේඩ් කරලා තමයි මේ දේවල් ඉගෙන ගත්තේ. ඉතින් මම රෙකමන්ඩ් කරන්නේ ට්‍රේඩ් සයිස් එක කියන්නේ ස්ටේක් එක උපරිම ඩොලර් 100ක් නම් ඩොලර් 1කට යන්න. නැත්නම් 7.35න් ට්‍රේඩ් කරා නම් හොඳයි. ගොඩක් වෙලාවට මම යූස් කරන ස්ට්‍රැටජි එකක් තමයි පළවෙනි දාන ට්‍රේඩ් එක 0.35 කියන්නේ 7.35න් පටන් අරගෙන ඒක ඕකේ වුණොත් තමයි දෙවෙනි එක ඩොලර් 1කින් දාන්නේ. ඒතු පටන් ගත්ත ගාම එකපාරටම දාන්නේ මොකද අපි දන්නේ මාකට් එක මොන වගේද මේ වෙලාවේ තියෙන්නේ කියලා. ඊළඟට තව අහන ප්‍රශ්නයක් තමයි ස්ට්‍රැටජි එකක් ෆ්‍රී සමහර කට්ටිය ෆ්‍රී ඉල්ලනවා. මට ප්‍රශ්නයක් නැහැ ෆ්‍රී දෙන ඒවා. සමහර කට්ටිය කෝස් එක කරන ඒවා දෙන්න කියලා කියනවා. ප්‍රශ්නයක් නැහැ දෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ඕන එකක් තමයි එක ස්ට්‍රැටජි එකක් දෙකක් තුනක් තියාගෙන මේක කරන්න බෑ. ඔයාගාව අඩුම ස්ට්‍රැටජි පැකේජ් එකක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අඩුම ස්ට්‍රැටජි 10ක් 15ක්වත් තියෙන්න අඩුම 20ක්වත් තියෙන්න ඕනේ ඔයාට. මොකද හේතුව මේ අපි එකම ස්ට්‍රැටජි එකක් පාවිච්චි කරලා ට්‍රේඩ් කරනකොට අපිව ට්‍රේස් කරනවා. ට්‍රේස් කරනකොට මොකද වෙන්නේ? ඔයා ට්‍රේඩ් දෙකක් තුනක් දානවා ඊළඟට හතරවෙනි ට්‍රේඩ් එක ලොස් වෙනවා. එක දිගට ලොස් වෙන්න පටන් ගන්නවා. ඒ වගේ account එක ට්‍රේස් වෙනවා එක දිගට කරමින් දැන් මේ වගේ ගොඩාක් දේවල් කෝස් එකේදී කතා කරනවා. තව මම මේ කිව්වේ 0.1ක් විතරයි. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා කෝස් එකේදී. එතකොට මම මේ අහන පොදු ප්‍රශ්නින්ද ඔයගොල්ලන්ට මේ දේවල් කිව්වේ. එතකොට සමහර කට්ටිය අහනවා මේ ස්ට්‍රැටජි 100% වැඩ කරනවාද කියලා. මේ කිසිම ස්ට්‍රැටජි එකක් 100% වැඩ කරන්නේ නැහැ. මාකට් එක අනුව ඒ ට්‍රේඩ් දාන වෙලාව අනුව එතකොට ඒ හැම දෙයක්ම මත මේක තීරණය වෙනවා. නමුත් මම දෙන ස්ට්‍රැටජිස් ගොඩක් පවර්ෆුල් ස්ට්‍රැටජිස්. 90% 95ක් අනිවාර්යෙන් වැඩ කරනවා. හරියට අපි කතා කරනවා නම් අපි ක්‍රිකට් ගහන්න ගියොත් එහෙම ඔයා දන්නවා ඒ
යවන පිටිය එතකොට තෙතමනය කොහොමද ඒ දේවල් මත තමයි අපි කොහොමද බැට් කරන්න ඕනේ කියලා තීරණය කරන්නේ. හයියෙන් ගහන්න ඕනේ, තිවින් ගහන්න ඕනේ. ඒ වගේ දේවල්. ඒත් මේ මාකට් එකත් එහෙමයි. ඔයාට පේන්නේ සමහර වෙලාවට මාකට් එක කලබලින් යනවා. සමහර වෙලාවට එක තැන ඉහළ පහළ යනවා. සමහරට එක දිගට අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඒ වගේ වෙලාවට මාකට් එක හොඳට ඇනලයිස් කරලා තමයි ට්‍රේඩ් එක දාන්න ඕනේ. එහෙම නැතුව ආපු ගමම්ම ට්‍රේඩ් එක දාන්නේ. එහෙම වුණොත් ලොස් වෙනවා. එතකොට ඔය කියන ස්ට්‍රැටජි එකක්වත් වැඩ කරන්නේ නැහැ මාකට් එක අවුල් වෙලාවට. ඒක නිසායි මේ කෝස් එකේදී කොහොමද මාකට් එක ඇනලයිස් කරන්නේ? කොහොමද ට්‍රේඩ් එකට යන්නේ? මොකද්ද අපිට තියෙන වෙන ස්ට්‍රැටජිස්? ඒ හැමදේම කතා කරනවා. ඕගලන්ට ට්‍රේඩ් දානවට වඩා ස්ට්‍රැටජිස් වලට වඩා මේක කවර් වෙන්නේ කොහොමද ඔයා මේ මාකට් එක ඇතුලේ හැසිරෙන්න ඕන විදිය. එහෙම නැතුව ස්ට්‍රැටජි 100ක් දැනගෙන හිටියත් වැඩක් නැහැ. ඔයාට ලොස් වෙනවා. හරි. අපි අද කතා කරන ස්ට්‍රැටජි එක තමයි මේක ඇවිල්ලා රයිස් ඇන්ඩ් ෆෝල් ස්ට්‍රැටජි එකක්. රයිස් ඇන්ඩ් ෆෝල් ස්ට්‍රැටජි එකක්. මේකෙදි අපි ඉන්ඩිකේටර්ස් තුනක් පාවිච්චි කරනවා. ඔයාගේ මෙතනවා සර්ච් කරන්න ඕනේ පළවෙනි ඉන්ඩිකේටර් එක simple moving average. මේකේ අපි තියෙන ඩිෆෝල්ට් සෙටින් වලින් කලර් එක පොඩ්ඩක් වෙනස් කරලා යූස් කරනවා. පීරියඩ් එක 21, ස්ට්‍රෝක් එක 1. ඊළඟට ඒ තායිම simple moving average එකක්ම තමයි. හැබැයි මේකෙදී අපි පීරියඩ් එක දාන්නේ 7ට. පොඩ්ඩක් අමාරුයි මේක දාන්න. හරි. ස්ට්‍රෝක් එක අපි පොඩ්ඩක් වැඩි කරගන්නවා. 2ට දානවා. දාලා කලර් එක චේන්ජ් කරගන්නවා. කලර් එක චේන්ජ් කරගන්නවා. අපිට තව ඉන්ඩිකේටර් එකක් ඕනේ වෙනවා. මේක අපි කියන්නේ එකට awesome oscillator කියලා. awesome oscillator මේක ඩිෆෝල්ට් සෙටින් තමයි අපි පාවිච්චි කරන්නේ. හරි. මම ඉස්සෙල්ලා ඉන්ඩිකේටර් එක ගැන කතා කරනවා නම් මේ මූවිං ඇවරේජ් හැමෝම දන්නවා. හැබැයි මේ awesome oscillator කියලා කියන්නේ ඇත්තටම මොමන්ටම් මේ මාකට් එකේ තියෙන පවර් එක ස්ට්‍රෙන්ත් එක පෙන්වන එකක් තමයි මේ ඉන්ඩිකේටර් එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි යටින් පෙන්වන්නේ. උඩ පෙන්වන්නේ අප් ට්‍රෙන්ඩ් එක. ඔයාලට පේනවා ඇති මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක ඉවර වෙලා දැන් අප් ට්‍රෙන්ඩ් එකක් පටන් ගන්නවා. එතකොට මම කියන්නම් කොතනද ට්‍රේඩ් එකට යන්න ඕනේ කියලා. ඔයා ට්‍රේඩ් එකට යන්න ඕනේ මේ කොළ පාට එහෙම නැත්නම් moving average period 7 එක moving average 21 එක ක්‍රොස් කරන සිටුේෂන් එකේදී ඒ අවස්ථාවේදී තමයි ඔයා ට්‍රේඩ් එකට යන්න ඕනේ. හැබැයි ඔයා බලන්න ඕනේ ඒත් එක්කම මෙන්න මෙතන awesome oscillator එකේ මේ ට්‍රෙන්ඩ් එක ඉවර වෙලා අලුත් ට්‍රෙන්ඩ් එක අපි කියනවා එක ට්‍රෙන්ඩ් එක දැන් මේ හරිය බලන්න මේ හරියේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තිබිලා ටික ටික පවර් එක අඩු වෙලා ඔන්න අප් ට්‍රෙන්ඩ් එකට කන්වර්ට් වුණා. ඔය කන්වර්ට් වෙන තැනදී තමයි අපි ට්‍රේඩ් එකට යන්න ඕනේ. හරියටම කිව්වොත් මගේ මේ කර්සර් එක තියෙන හරියදී තමයි ට්‍රේඩ් එකට යන්න ඕනේ. එහෙම කරා නම් අනිවාර්යෙන් ටික් පහකින් වින්. අපි බලමු එහෙම ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්ද කියලා. මෙතන සෙටින් හදා ගන්න ඕනේ. මට සෝරි කියන්න අමතක වුණා. price and fall allow equals දෙන්න ටික් 5 ඊට පස්සේ US මම virtual account එක 10ක් දානවා. අපි බලමු දැන් පේන හැටියට අපිට යන්න පුළුවන් down trend එකට. මොකද මේක තියෙන්නේ oscillator එකේ දැන් up trend එකක් තමයි තියෙන්නේ. තාම අපිට down trend එකට අපිට up trend එක දැන් up trend එකේදී අපිට down trend trade එකක් තමයි දාන්න ඕනේ. අපි බලමු කොහොමද මේ moving average එක තාම cross වෙලා නැහැ. මතක තියාගන්න ට්‍රේඩ් එකට යන්න ඕනේ moving average එක cross වෙනකොට ඒ වගේම oscillator එකේ down trend එක start වෙනකොට ඔන්න දැන් ඔයාලට පේනවා ටික momentum එක අඩු වෙවි යනවා. ඒ කියන්නේ market එකේ power එක ටික අඩු වෙවි යනවා. අන්න ඒකයි ඔයා තේරුම් ගන්න ඕනේ. ඔයා තේරුම් ගන්න ඕනේ market එක හැසිරෙන විදිය. මොකද ඔයා ට්‍රේඩ් දාන විදියට market එක හැසිරෙන්නේ market එක හැසිරෙන විදියට ඔයා ට්‍රේඩ් දාන්න ඕනේ. ඔයාලට පේනවා ඇති
ඔන්න moving average cross එකක් යනවා. තාම පටන් ගත්තේ නෑ. oscillator එකේ down trend එකක් කියලා පෙන්නන්න. ඔන්න මම ට්‍රේඩ් එකට ගියා. අපි බලමු. පොඩ්ඩක් පරක් වුණා ට්‍රේඩ් එකට එන්න. ඔයාලට පේනවා ඉතින් ට්‍රේඩ් එක වින් කරා. ඔයා මතක තියාගන්න ඕනේ දේ තමයි හැමතැනම දාන්නේ ක්‍රොස් වුණාට. හොඳට මතක තියාගන්න ඕනේ එකක් තමයි ඔයගොල්ලන් මේ වගේ මාකට් එක එක තැන යන වෙලාවට ට්‍රේඩ් දාන්න යන්න එපා. මොකද මාකට් එක ඒ වෙලාවට ඉන්ඩිසිෂන් කියලා අපි කියනවා. බයර්ස්ලා සෙලර්ස්ලා අතර තියෙන කම්පිටිෂන් එක ඒ අවස්ථාවේ අපි දන්නේ මොන පැත්තට මාකට් එක යයිද කියලා. හැබැයි අපි දන්නවා අනිවාර්යයෙන්ම මේක අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිල්ලා ඊළඟට පටන් ගන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. ඩවුන් ට්‍රෙන්ඩ් එක පටන් ගන්නකොට ඔයා දන්නවා අප් ට්‍රෙන්ඩ් එකක් ඉවර වෙලා ඒ වගේ අප් ට්‍රෙන්ඩ් එක උඩටම ගිහිල්ලා ඊළඟට මූවින් ඇවරේජ් ක්‍රොසින් එකක් කරනවා. ඔයා දන්නවා අනිවාර්යයෙන්ම මේක ඩවුන් වෙන්නයි යන්නේ කියලා. එතකොට ඔයා බලනවා ඊළඟට ඕසිලේටර් එකේ කොහොමද ඔක පෙන්නන්නේ කියලා. ඔයාට පේනවා ඉතින් මම ට්‍රේඩ් එක ගත්තේ මෙන්න මෙතනදී. ඔයාට පේනවා ඉතින් මේ ට්‍රේඩ් එක ගත්ත තැන ඕසිලේටර් එක අප් ට්‍රෙන්ඩ් එකක් ගිහින් පොඩ අඩු වෙලා ගිහිල්ලා ඩවුන් ට්‍රෙන්ඩ් එකට කන්වර්ට් වෙලා තියෙනවා. ඔන්න මේ මෙන්න මගේ කර්සර් එක තියෙන තැන තමයි ඔයා හරියටම ට්‍රේඩ් එක ගන්න ඕනේ. එහෙම ගත්තා නම් අනිවාර්යෙන් වින්. එතකොට මේකේ මතක තියාගන්න ඕන එකක් තමයි මාකට් එක කොන්සොලිඩේෂන් ලෙවල් එකේදී. ඒ කියන්නේ එක තැන යනකොට ගන්න එපා. උදාහරණයක් විදිහට අපි ආපස්සට ගිහින් බැලුවොත් ඔයාලට පේනවා ඇති. ඔයාලට පේනවා ඇති මේ මෙතන. මේ එකම තැන තමයි මාකට් එක ගිහින් තියෙන්නේ. ගිහිලා මෙතන ක්‍රොස් එකක් වෙලා තියෙනවා. ඒත් ඔයා ගන්නෑ. එක තැන මාකට් එක දුවන වෙලාවට ගන්නෙ නැහැ ඔයා ට්‍රේඩ්. ඔයාලට පේනවා ඇති මෙතන. මෙතනත් මේ එක තැන දුවන අවස්ථාවක් තියෙන්නේ. මේ වගේ තැන්වලදී ඔයා ට්‍රේඩ් එක ගත්තොත් සමහර වෙලාවට වින් කරන්නත් පුළුවන්. ගොඩක් වෙලාවට ලොස් වෙනවා. හැබැයි ඔයාලට පේනවා මෙහෙම ගිහිල්ලා මාකට් එක පල්ලෙහාට ගිහිල්ලා ඊළඟට ඔන්න මාකට් එක උඩට යනවා. උඩට යනකොට මෙතනදී මූවින් ඇවරේජ් ක්‍රොස් එක වෙනවා. මම මේ හරියටම කර්සර් එක තියෙන තැන. ඔයාලට පේනවා ඉතින් ඩෑෂ් ලයින් එකක් තියෙනවා. ඔතනදී වෙනකොට ඔයා පොඩ්ඩක් බලන් ඉන්නවා. බලන් ඉඳලා ඔයාලට පේනවා දැන් ඔන්න මොමන්ටම් එක ටික අඩු වෙලා යනවා මේ ඕසිලේටර් එකේ. මෙන්න මේ හරිය. ඕසිලේටර් එකේ අඩු වෙලා ගිහින් ඔන්න අප් ට්‍රෙන්ඩ් එක පටන් ගන්නකොට ඔයාලට මේ හරිය දැම්මනම් ටික් 5කින් නවතින මෙන්න මේ හරිය වින් කළා. එතකොට මං හිතනවා මේ ස්ට්‍රැටජි එක ගොඩාක් ඔයගලන්ට යූස්ෆුල් වෙයි. මේක ගොඩාක් ට්‍රේඩර්ස්ලා පාවිච්චි කරන තියෙන පවර්ෆුල් මේ ස්ට්‍රැටජි එකක්. මම මේ මගේ channel එකේ දෙන පළවෙනි ෆ්‍රී ස්ට්‍රැටජි එක කෝස් එකේ මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා. මීටත් වඩා හිතා ගන්නවත් බැරි ස්ට්‍රැටජිස් තියෙනවා. ඒ දේවල් ඔයාලට ඉගෙන ගන්න හම්බ වෙනවා කෝස් එක ෆලෝ කරනවා නම්. ඒ වගේම කෝස් එක ෆලෝ නොකර මේ YouTube channel එකේ දාන මේ වීඩියෝස් වලින් ඔයාලට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මතක තියාගන්න ඔයා කොහොම ට්‍රේඩ් දැම්මත් මේ ට්‍රේඩ් එක දිගට දාන්න එපා. ට්‍රේස් වෙනවා. ඔයා හැම වෙලේම mix of strategies තමයි use කරන්න ඕනේ. කියන්නේ strategies කීපයක එකතුවක්. එහෙම දැම්මොත් තමයි ට්‍රේස් නොවි ඔයාලට වින් කරන්න පුළුවන්. ඒකයි මම කියන්නේ එකක් දෙකක් ඉගෙනගෙන ට්‍රේඩ් කරන්න බෑ. strategies ගොඩක් follow කරන්න ඕනේ. මොකද සමහර වෙලාවට මාකට් එකේ ඇසිරීම මත සමහර වෙලාවට මෙතනින් මූවින් ඇවරේජ් එක ක්‍රොස් වුණා ලොස් වෙන්න පුළුවන්. මම එතකොට අපි මොකද කරන්නේ වෙන ස්ට්‍රැටජි එකට මාරු වෙන්න ඕනේ. මම ඔයාලට තව ට්‍රේඩ් දාන්න පුළුවන් දැන් මෙතන පෙන්නන්න. ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන මූවින් ඇවරේජ් ක්‍රොස් එක වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඉතින් රතු පාට ඉර කපාගෙන ගිහින් තියෙනවා. පීරියඩ් 7 එක පීරියඩ් 21 එක කපාගෙන ගිහින් තියෙනවා. කපාගෙන යන අවස්ථාවේදී ඔයාලට පේනවා මෙතන ඕසිලේටර් එක අප් ට්‍රෙන්ඩ් එකක ඉඳලා ඩවුන් ට්‍රෙන්ඩ් එකට කන්වර්ට් වෙන වෙලාව. අන්න එතනදී තමයි ට්‍රේඩ් එකට යන්න ඕනේ. එතනින් ගියා නම් ඔයාලට මේ හරියෙන් ප්‍රොෆිට් වෙලා තමයි නවතින්නේ. මම හිතනවා මේක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. එහෙනම් අපි තවත් මේ වගේ ෆ්‍රී ස්ට්‍රැටජි එකකින් හමු වෙමු. මේක හැමෝමත් එක බෙදා ගන්න. දන්න නැති දේවල් තියෙනවා නම් මගේ Telegram එකට මැසේජ් එකක් දාන්න. මම පුළුවන් වෙලාවක හෙල්ප් එකක් දෙන්නම්. කෝස් එක නොකරට කිසි ප්‍රශ්නයක් නැහැ.
ඕනම උදව්වක් කරන්න. ඕගොල්ලන්ට ඕනම තියෙන ප්‍රශ්න අහන්න. ඒවා මම පුළුවන් හැම වෙලාවකම ඕගොල්ලන් එක්ක ඉන්නවා. ඕගොල්ලන්ට මම ප්‍රයිවටි මැසේජ් එකක් දැම්මොත් මම හෙල්ප් එකක් දෙන්නම්. කෝස් එක කිරීම අත්‍යවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට කැමති නම් කෝස් එක ෆලෝ කරන්න. කෝස් එක ෆලෝ කරන කට්ටියට කොහොමද මාකට් එක ඇනලයිස් කරන්නේ, කොහොමද රිස්ක් එක මැනේජ් කරන්නේ, දෙක තුනක් ලොස් වුණොත් මොකද කරන්නේ, මොන වගේ ස්ට්‍රැටජිස් 25කට 30කට කිට්ටු වෙන්න තියෙනවා සම්පූර්ණ ඔක්කොම. එතකොට මේ හැමදේම ෆලෝ කරන්න පුළුවන්. මේ 25ම අපි යූස් කරනවා. මේ එකක් විතරයි. මේකත් පේඩ් කෝස් එකේ තියෙන එකක් නෙමෙයි, මේ ෆ්‍රී අපි සාමාන්‍යයෙන් යූස් කරන එක. එතකොට මීටත් වඩා හාත්පසින්ම වෙනත් ස්ට්‍රැටජිස් ගොඩක් තමයි තියෙන්නේ. ඒ හැමදේම ඔයගොල්ලන් ෆලෝ කරන්න පුළුවන්. ඒ ඔයගොල්ලන්ට ඊට පස්සේ ට්‍රේනින් පීරියඩ් එකක් තියෙනවා. ඒ පීරියඩ් එකේ ට්‍රේන් වෙන්න පුළුවන්. එතකොට ඒ දේ හරියට කරොත් මේක ගොඩ දා ගන්න පුළුවන්. මම ගොඩ දාගත්තෙත් එහෙමයි. මගේ අනිත් කරපු කට්ටිය, මගේ කෝස් එක කරපු කට්ටිය, ගොඩාක් කට්ටිය ගොඩ දාගත්තේ එහෙමයි. කෝස් එක කරපු ගොඩක් දෙනෙක්ගෙන් 99%ක්ම සාර්ථකයි. ඔයගොල්ලන්ට මම channel එකේ proof හැමදේම දාලා තියෙනවා. එතකොට ඔයගොල්ලන් මොනවා හරි මේ ස්ට්‍රැටජි එක සම්බන්ධව හරි, බයිනරි එක සම්බන්ධව හරි, ස්කිල් එක සම්බන්ධව හරි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මට ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න. කෝස් එක කරාද නැද්ද කියලා මම බලන්නේ. මම පුළුවන් විදිහට හෙල්ප් එකක් දෙනවා. එහෙනම් ඔයගොල්ලන්ට ගිහින් එන්න සුබ දවසක්. channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක බෙදා ගන්න. දන්නේ නැති අයට කියන්න. මතක තියාගන්න මේ ස්ට්‍රැටජි එක බලලා ඔයා මේක ඔන්න වැඩ කරනවා ස්ට්‍රැටජි එක ඩොලර් 10ක් දාලා ට්‍රේඩ් කරන්න ඕන කියලා දාන්න යන්න එපා. අනිවාර්යයෙන්ම ඩොලර් 10 බින්දුව කියලා තමයි නවතින්නේ. ඔයා හොඳට ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරලා ඊට පස්සේ රියල් ට්‍රේඩ් කරන්න. ස්ට්‍රැටජි එකක් නෙමෙයි, ස්ට්‍රැටජි අඩුම 10ක්වත් තියාගන්න. ඔයා කෝස් එක කරනවා නම් ඔයාට 25ක් 30ක් විතර හම්බ වෙනවා. ඊට අමතරව ඔයා ෆ්‍රී ඒවා හොයනවා නම් ෆ්‍රී ඒවා 10ක්වත් ඔයාගේ කලෙක්ෂන් එකේ තියාගන්න. එකක් ලොස් වෙනකොට අනිත් එක කවර් කරන්න පුළුවන් විදියට. නැත්තම් ඔයා කොච්චර දවසම මේක කම්පියුටර් එක ඉස්සරහා වාඩි වෙලා හිටියත් ඔයාට මේ කවුන්ට් එක උඩ දාගන්න බෑ. එහෙම මං හිතන්නේ ලක්ෂයකට එකක් ඇති වුණනම් එහෙම ගොඩද ගිය කට්ටිය. අනිත් ඔක්කොම හොඳට ප්‍රැක්ටිස් කරලා සමහර කට්ටිය ලක්ෂ ගණන් ලොස් වෙලා ඊට පස්සේ තමයි හරියට ඉගෙනගෙන කොහොමද මනි මැනේජ් කරන්න කියලා ඉගෙනගෙන accounts කොට දාගෙන තියෙන්නේ. එහෙනම් ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.